ඉතින් ඔන්න අද දවසෙත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔන්න ඔයගලන්ට කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ කොහොමද ඔයාලගේ good standing එක ලබා ගන්න කියලා. ඉතින් මෙතනදී මම මේ වෙද්දි වීඩියෝස් 3ක් කතා කරලා තියෙනවා. ඔයාලට කොහොමද international qualified nurse කෙනෙක් විදිහට, ඒ කියන්නේ IQNM process එක හරහා අප්‍රේකේ registration එක ඕස්ට්‍රේලියාවේ ලබා ගන්න කියලා. ඒ කියන්නේ nurse කෙනෙක් විදිහට UK සහ මේ පිළිගත් රටවල් කීපයේ registration එක තියෙන අයට අවස්ථාව දීලා තියෙනවා. ඉතින් ඒ ක්‍රමය ගැන මම කතා කරලා තියෙනවා. ඉතින් ඒක ගයිඩ් කරගෙන ගියොත් ඔයගලන්ට මේ වීඩියෝස් ටික හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ process එක කිසිම ගැටලුවක් නැතුව කාටවත් මුදලක් දෙන්නේ නැතුව කරගෙන යන්න. ඉතින් ඒ අවස්ථාව ඉස්සරහට කරගෙන යනකොට ඔයගලන්ට අවශ්‍ය වෙන දෙයක් තමයි පොලිස් රිපෝට් එක එක්කම good standing කියන දේවල්. ඉතින් good standing එක ලබා ගන්න එක UK වල කොහොමද කරන්න කියලා මම ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් ඒ වගේම ලංකාවෙන් කොහොමද කරන්න කියන එක ගැන ඔයගලන්ගේ සයිට් එක, කියන්නේ SLNC සයිට් එකට ගියාට පස්සේ ඔයාලගේ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ඒ ඩොකියුමන්ට් ගැන මම ස්ක්‍රීන් එක ෂෙයා කරලා පෙන්නන්නම්. හැබැයි මෙතනදී ඔයගලන්ට මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි UK වලදී ඔයගලන්ට මේ දේ කරන්න විනාඩි 2ක විතර කාලයක් යන්නේ ඔයාලගේ NMC පෝර්ටල් එකට ලොග් වෙලා ඒකින් සර්ටිෆිකේට් එක රික්වෙස්ට් කරන්න තියෙන good standing එක ඒගොල්ලෝ ඩිරෙක්ට් අප්‍රේකට ඒක පෝස්ට් කරනවා. හැබැයි ලංකාව තාමත් පස්සෙන් ඉන්නේ, කියන්නේ පිටපස්සෙන් ඉන්නේ. ලංකාවට ඒක මෙනු වලින්ම අපිට කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකට යම්කිසි කාලයකුත් ගත වෙනවා. ඉතින් ඒ දේවල් ගැන තමයි ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ. මොනවද ඒ සඳහා ඔයගොල්ලන්ට මෙතනදී අවශ්‍ය නිසා මේ process එක කොහොමද වෙන්නේ කියලා. සමහර විට කරපු කෙනෙක් ඇති, ඒ ඇටි අයිඩියා එක ඇති. නමුත් අලුතෙන් කරන කෙනෙක් ඉන්නවා නම් ඒ ඇයට තමයි මේ වීඩියෝ කරන් යන්නේ. මොකද UK වලට ඔයගොල්ලන්ට good standing අවශ්‍ය වෙන්නේ නැහැ nurse කෙනෙක් විදියට එන්න. හැබැයි සමහර අය ඒකත් අරගෙන ඇවිල්ලා තිබුණා. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ හැබැයි. ඉතින් ඒ නිසා ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් දැන් ඕස්ට්‍රේලියන් process එක කරනකොට ඒක ගන්න කොහොමද කියලා මම පැහැදිලි කරන්න. ඉතින් මේ ඕගොල්ලන්ව මම පෙන්නන්නේ ඕගොල්ලන්ට good standing එක ඔයාලගේ NMC එක, කියන්නේ UK වලට අදාළ විදිහට මම මේ කතා කරන්නේ. ඔයාලා ඉන්න රට අනුව ඔයාලගේ මේ තියෙන ඔයාලගේ නර්සින් කවුන්සිල් එකට දාලා පෝර්ටල් එක නැත්නම් ඔයාලගේ ලොගින් පේජ් එක වෙනස් ඇති. ඉතින් මම මේ කතා කරන්නේ UK වල එක්ස්පීරියන්ස් එක ගැන. ඉතින් ඔයාලා එතකොට මේ වෙනස්කම් එක පොඩ්ඩක් බලන්න. කොහේ හරි ඒ ළඟ තැනක තියෙන්න ඕනේ. මොකද ගොඩක් වෙලාවට මේක ඔන්ලයින් ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. කියන්නේ ලබා ගන්න කියන්නේ මේ වැඩේ අපිට කරගන්න පුළුවන්. බැරි වෙන්නේ ලංකාවේ විතරයි. මම මේ කලින් ඔයගලන්ට පැහැදිලි කරා වගේ. ඉතින් අපි බලමු එහෙනම් UK වල ඔයගොල්ලෝ NMC ඔයාලගේ පෝර්ටල් එකට ලොග් වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ මේ තොරතුරු ඇතුළත් වෙච්ච මේ පේජ් එක බලා ගන්න පුළුවන්. ඉතින් එතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ රෝස පාටින් සඳහන් කරලා තියෙනවා my registration කියලා කොටසක්. ඉතින් අන්න ඒ drop down එක ඔයගොල්ලෝ මුලින්ම ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාම අපිට පුළුවන් good standing එකට අදාළ වෙන page එකට යන්න. ඉතින් එහෙනම් අපි බලමු ඒක ක්ලික් කරලා කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට drop down එක ක්ලික් කරාට පස්සේ ඒකේ යටම ඔයගොල්ලෝ මෙන්න මේ හරියට ගියහම බලා ගන්න පුළුවන් request a certificate of current professional status කියලා තියෙනවා. මේක තමයි ඔයගොල්ලන්ට ලබා ගන්න තියෙන්නේ. ඉතින් good standing කියන නමින් නෙමෙයි මෙතන තියෙන්නේ. ඒක මතක තියාගන්න. ඉතින් මේක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලන්ගෙන් මෙන්න මේ විදිහට විස්තර වගේක් අහනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මෙන්න මේ දේවල් වලට ටික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන next button එක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් එනවා ඊළඟ step එකට. දෙවෙනි step එකේදී ඔයගොල්ලන්ගෙන් අහනවා ඔයාලට මේක යවන්න ඕන රට මොකක්ද කියලා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට දැන් අපි ඕස්ට්‍රේලියාව ගැන කතා කරන නිසා මෙතනදී ඕස්ට්‍රේලියාව සිලෙක්ට් කරන්න ඕනේ. ඔය විදිහට ඕස්ට්‍රේලියාව සිලෙක්ට් කරලා ඊළඟට ඔයගොල්ලන්ට මේ කොටසේදී ඔයාලගේ ඕස්ට්‍රේලියාවට අදාළ බෝඩ් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් මේ drop down එක ක්ලික් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන දේවල් කීපයක් තියෙනවා. දැන් මෙතන උඩින්ම තියෙන්නේ NMAC එක එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ skill assessment එක ලබා ගන්න ආයතනය. ඉතින් අපිට දැනට ඒකට නෙමෙයි good standing යවන්න තියෙන්නේ. ඉතින් ඔයාලා skill assessment කරනකොට ඒ ආයතනය තමයි තෝරගන්න ඕනේ. දැන් අපිට යවන්න තියෙන්නේ මේක AFRA එකට. එතකොට අපි මේ දෙවෙනි ඔප්ෂන් එක තමයි තෝරගන්න ඕනේ. ඒක තෝරගත්තාම ඔයගොල්ලන්ට මෙතන ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඇඩ්‍රස් එකට තමයි මේක යන්නේ. විශේෂයෙන් මතක තියාගන්න මෙන්න මේ ඇඩ්‍රස් එක ගැන. ඔයගොල්ලෝ මේ ඇඩ්‍රස් එකට තමයි ලංකාවෙන් ලබා ගන්න good standing එකත් යවන්න ඕනේ. ඉතින් GPO box 9958 Melbourne VIC කියන්නේ Victoria. මෙතන තියෙනවා post code එක 3.21 කියන අංකය. මේක තමයි ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට මෙතනදී මේ රෙෆරන්ස් නම්බර් එක විදිහට ඔයගලන්ට පුළුවන් ඔයාලගේ AFRA පෝර්ටල් එකේ තියෙන ඔයාලගේ තියෙනවා තව නම්බර් එකක් ඔයාලගේ ප්‍රොෆයිල් එකට අදාළ වෙන. ඉතින් ඒ නම්බර් එක බලලා ඒක මෙතනට දාන්න. ඒ කියන්නේ ඇප්ලිකේෂන් නම්බර් එකක් ඔයගලන්ට තියෙනවා. අන්න ඒක මෙතනට දාන්න. ඒක වැඩි හොඳට මේක අනිවාර්ය දෙයක් නෙමෙයි. වැඩි හොඳට ඔයගලන්ට දාන්න. එතකොට ඔයාලව අයිඩෙන්ටිෆයි කරගන්න ලේසි. ඉතින් ඒ දේවල් ඒ විදිහට කරලා මෙන්න මෙතන තියෙන ටික් එක දාන්න. මෙතනදී ඔයාගේ ඩීටේල්ස් එළියට දෙන්න. ඔයාගේ කන්සර්න් එක දෙනවා කියන කතන්දරේ මෙතන තියෙන්නේ. ඉතින් ඒ විදිහට මෙතන දීලා
මේ ටික් එක දීලා මේක සබ්මිට් කරන්න. එතකොට ඔයගලන්ට මේක ඔටෝමැටිකලි සබ්මිට් වෙනවා. මම ඊළඟට සබ්මිට් කියන කොටසට යන්නේ නැහැ. මොකද මම මේක ඔල්රෙඩි කරලා තියෙන්නේ. මට ආයෙ පාරක් යවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක ඔයගොල්ලෝ සබ්මිට් කරාට පස්සේ ඒක ඔටෝමැටිකලිම මේ තියෙන ඇඩ්‍රස් එකට NMC එක හරහාම මේක පෝස්ට් කරනවා. ඉතින් ඔයගලන්ට කිසිම දෙයක් කරන්න නැහැ. ඉතින් විනාඩි 2ක විතර වැඩක් තියෙනවා. ඔයාලගේ ඔන්ලයින් පේජ් එකට ඇවිල්ලා නැත්නම් ප්‍රොෆයිල් එකට ඇවිල්ලා ඒක දාන්න තියෙන්නේ. ඉතින් මේ වැඩේම තමයි ලංකාවෙත් කරන්න තියෙන්නේ. නමුත් ඒක අපිට අපි දන්නවනේ ඉතින් ලංකාවේ දේවල්. ඉතින් ඒ විදිහට සාමාන්‍ය ක්‍රමයේ යටතේ යන්න ඕනේ. ඉතින් එහෙනම් ඔන්න ඕක තමයි පළවෙනිටම ඔයගොල්ලෝ NMC එකෙන් ලබා ගන්න විදිය. මම ඔයගලන්ට පැහැදිලි කරන්නම්. දැන් කොහොමද ලංකාවෙන් මේ ඔයගොල්ලෝ good standing එක ලබා ගන්න මොනවද අවශ්‍ය කරන document කියලා. විශේෂයෙන්ම ඔයගොල්ලෝ ලංකාවෙන් පිටේ ඉඳලා apply කරනවා නම් additional document එකකුත් එතනදී අවශ්‍ය වෙනවා කීපයක්ම. ඒ ටිකත් මම ඔයගලන්ට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා පැහැදිලි කරන්නම්. ඉතින් එහෙනම් මම හිතනවා දැන් ඔයගොල්ලෝ UK එක ගන්න විදිය ගැන අර ස්ක්‍රීන් එක ෂෙයා කරලා දාපු ටිකෙන් දැනගන්න ඇති කියලා. දැන් අපි කතා කරමු මොනවද ලංකාවේ නර්සිං කවුන්සිල් එක හරහා ඔයගොල්ලෝ මේ good standing එක ගන්නකොට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් එතනදී ඔයගලන්ට ડોකියුමන්ට් කීපයක්ම අවශ්‍ය වෙනවා. සමහර ડોකියුමන්ට් මම ස්ක්‍රීන් එක දැන් ඉස්සරහට පෙන්නනවා ඔයගලන්ට ෂෙයා කරලා. එතකොට පෙන්නන්නම් කියන්නම් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මොකද ඒක ඇප්ලිකේෂන් එකේම සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ ඩිප්ලෝමා සර්ටිෆිකේට්, ඩිග්‍රී සර්ටිෆිකේට් මේ වගේ ડોකියුමන්ට් කීපයක් එනවා. ඉතින් ඒ සියලුම ડોකියුමන්ට් ගැන මම මේ වීඩියෝ එකේදී පැහැදිලි කරනවා. ඉතින් ඒ හැරුණකොට මෙතන සිද්ධ වෙන process එක ගැන මම ඔයගලන්ට කතා කරොත් එහෙම ඔයගලන්ට දැන් ඔයාලා UK වල හෝ මේ පිළිගත්ත අපි අදාළ වෙන රටක ජීවත් වෙනවා නම් ඔයාලට යන්න බැහැනේ good standing එක ගන්න. ඒතකොට ඔයා වෙනුවෙන් කෙනෙක්ව ඔයාට යවන්න වෙනවා. එතකොට ඔයාගේ ෆැමිලි එකේ කියන්නේ අක්කා, නංගි, මල්ලි කියන ඔයාට රිලේට් වෙන ඊළඟ ෆස්ට් ඉන්න කෙනාව යවන්න හැකියාව තියෙනවා. ඉතින් එතකොට අම්මා තාත්තා වෙන්න පුළුවන්, සහෝදර සහෝදරියෝ වෙන්න පුළුවන්. ඊටත් එහාගේ යාළුවෝ වගේ කෙනෙක් යවන්න බැරි කතාව තමයි මට දැනගන්න ලැබුණේ. නමුත් ඒක අතිරින් කරගන්න පුළුවන්ද දන්නේ නැහැ. ඉතින් මෙතනදී රික්වෙස්ට් ලෙටර් එකක් දෙන්න තියෙනවා මම ඔයගොල්ලන්ට කිව්වා. ඉතින් ඒකේදී ඔයාලා සඳහන් කරනවා ඔයා good standing එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒක ගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මෙහි ඕස්ට්‍රේලියාවේ මෙන්න මේ ඒ කතන්දරය ඔයගොල්ලෝ දාන්න අෆ්‍රා ඒ කතන්දරේ. ඊට පස්සේ ලිපිනේ ඒක ඇතුළත් කරන්න අෆ්‍රා වල ලිපිනේ මම ඔයගොල්ලන්ට ඒක NMC good standing ගන්නකොට පෙන්නුවා. ඉතින් ඒ විදිහට ඒ ටික ඇතුළත් කරලා ඒ ලියුම හදන්න ඕනේ. ඊළඟට තව වැදගත් ලියුමක් හදන්න ඕනේ. මෙතනදී ඕගොල්ලෝ හදන්න ඕනේ ඔයාගේ සහෝදරිය කියලා හිතමුකෝ. ඒතර ඒ සහෝදරිය ඔයා වෙනුවෙන් ඔයාගේ ડોකියුමන්ට් ටික අරගෙන යනවා නම් නර්සිං කවුන්සිල් එකට එයා තමයි ඔයාගේ ડોකියුමන්ට් අරන් එන්නේ ඔයා වෙනුවෙන් කියන දේ ගැන එයාව නම් කරලා කියන්නේ එයාගේ ඩෙන්ටිටි කාඩ් නම්බර්, එයාගේ නම, මේ දේවල් එයාගේ ඇඩ්‍රස් ඇතුළත් කරලා එයා වෙනුවෙන් ලෙටර් එකක් ඔයා යවන්න ඕනේ. එතකොට ඒ ලෙටර් එක ඔයා හදලා යවන්න ඕනේ තමන්ගේ සහෝදරියගේ විස්තර දාලා මෙයා මම වෙනුවෙන් මේක අරගෙන එනවා කියන දේ ඇතුළත් කරලා. ඉතින් මෙතනදී මට වෙච්ච පෞද්ගලික අත්දැකීමක් කියන්නම්. ලංකාව කොච්චර පිටුපසින්ද ඉන්නේ සහ ලංකාවේ කාර්යාලවල වැඩ කරන අයගේ දැනුම් සම්භාරය ගැන. ඉතින් මම ඒ on behalf letter එක කියන්නේ මං වෙනුවෙන් ලියලා දෙන ඒ letter එක ඉංග්‍රීසි මාධ්‍යයෙන් හොඳට හදලා ඒකේ අදාළ තොරතුරු ඔක්කොම ඇතුළත් කරලා මම වෙනුවෙන් එයා එනවා කියලා සම්පූර්ණයෙන් ඉංග්‍රීසියෙන් ලියලා ඒ ලෙටර් එක තමයි යවලා තිබුණේ. ඉතින් එතනදී ඒ ඔෆිස් එකේ අය බලලා මේ ලෙටර් එක නෙමෙයි මේක සිංහලෙන් ලියාගෙන එන්න, මේක වැරදි ලිපියක්, මේ විදිහට නෙමෙයි ඇප්ලිකන්ට් වෙනුවෙන් මම එනවා කියලා සහෝදරියට ලියුමක් ලියාගෙන එයාත් අරගෙන එන්න ඕනේ කියලා තිබ්බා සිංහලෙන්. ඉතින් ඒකම තමයි ඉංග්‍රීසියෙන් ලියලා තිබුණේ. නමුත් ඒක සිංහලෙන් ලියාගෙන එන්න ඕනේ කියන මට්ටම තිබ්බා. මොකද ඉංග්‍රීසි එක කියවලවත් එයාට තේරුම් ගන්න බෑ. එයා ඒක on behalf ලියපු ලෙටර් එකක් කියලා. ඉතින් අනිත් ડોකියුමන්ට් ඔක්කොම ඉංග්‍රීසියෙන් අරගෙන ඉතලා සිංහලෙන් ලියලා ඊට පස්සේ අන්තිමටම යවුවා. ඉතින් ඔන්න ඔය වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට හරි ඔයගලන්ට වැඩේ දැන් කරගන්න සිද්ධ වෙනවා. ඊළඟ ප්‍රධානම දේ තමයි SLNC එකේ ඉන්න අයට කොච්චර කිව්වක් පැහැදිලි වෙන්නේ නැති කාරණාවක් තියෙනවා. ඒ තමයි good standing එකට කිසිම ආයතනයකින් කියන්නේ අෆ්‍රා හෝ කොහෙන්වත් රික්වෙස්ට් එකක් එන්නේ නැහැ නර්සිං කවුන්සිල් එකට මෙන්න මේ good standing එක එවන්න කියලා. නමුත් දැන් මාපෙත් ගියාට පස්සේ කියලානවලු නිතරම කියනවලු මේල් එකක් එවලා නැහැ අපිට. මේල් එකට තමයි අපිට රිප්ලයි කරන්න පුළුවන්. මේල් එකට දාන්න ඒක එවන්න කියන්නේ එහෙම කියලා. ඉතින් ඒ කියන්නේ good standing කියන්නේ චරිත සාධිකයක්. චරිත සාධිකයක් ඕනම වෙලාවක ගන්න පුළුවන්. ඒක කවුරු රික්වෙස්ට් කරන්න ඕනේ නැහැ කිසිම රටකින්. ඉතින් ඒක තේරුම් ගන්න බැරි මට්ටමකුත් තියෙනවා. ඉතින් කොහොම හරි කියලා අන්තිමට කිව්වට පස්සේ කිව්වලු දවස් 4කට පස්සේ එන්න ෆිසිකල් ડોකියුමන්ට් එකක් දෙන්නම් ඔයාලා කැමති විදිහකට ඒක තැපල් කරගන්න කියලා. ඉතින් ඔන්න ඔය වගේ සේවාවක් තමයි සපයන්නේ. ඉතින් කොහොම හරි ඒ සේවාව ඒ විදිහට තමයි ඔයගලන්ට ලබා ගන්න වෙන්නේ. මොකද මේල් එක යවා ගන්න වෙන්නේ නැහැ. ඇත්තටම ඔක මේල් එකක් යවන්න පුළුවන් නම් හරි. නමුත් ඒක යාලා යවන්නේ නැහැ. ඉතින් කොහොම හරි දවස් 7කට පස්සේ ඔයාලා ඇප්ලිකේෂන් බාර දීලා දවස් 7කට පස්සේ ගියාට පස්සේ ඔයාට සීල් කරපු එන්වෙලොප් එකක දාලා ඒ good standing එක දෙනවා. කිසිම වෙලාවක ඒක කඩන්න යන්න එපා. ඒකේ මොනවද තියෙන්නේ බලන්න යන්න එපා. ඔයාලට මම NMC ડોකියුමන්ට් එක ගන්න වෙලාව කියන්නේ එතනදී good standing එක ගන්න වෙලාව පෙන්නපු ඇඩ්‍රස් එකට ඒක ඔයාලා එතනම තියෙන තැපල් කන්තරුව තියෙනවා. අතන හන්දියට ආවට පස්සේ ඒ තැපල් කන්තරුවෙන් ඔයාලට පුළුවන් මේක ස්පීඩ් පෝස්ට් විදියට
යවන්න ට්‍රැකින් නම්බර් එකත් එක්කම අර කියපු ඇඩ්‍රස් එකට. ඉතින් එතනදී ඔයාලගේ රිටර්න් ඇඩ්‍රස් එකක් දාන්න යන්න එපා. මොකද රිටර්න් ඇඩ්‍රස් එකක් දාන්න විදියක් නැහැ. මේක එවන්න කියලා තියෙන්නේ නර්සින් කවුන්සිල් එකෙන් ඩිරෙක්ට්ලි ආෆර් එකට තමයි එවන්න තියෙන්නේ. නමුත් ලංකාවේ ඒ අය ඒක කරන්නේ නැහැ. අපිට තමයි දෙන්නේ. ඉතින් ඒතකොට අපි යවනකොට නර්සින් කවුන්සිල් එකේ ඇඩ්‍රස් තමයි කියන්නේ ලංකාවේ නර්සින් කවුන්සිල් එකේ ඇඩ්‍රස් තමයි රිටර්න් ඇඩ්‍රස් එක විදියට දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා යන ඇඩ්‍රස් එක කියන්නේ මේක යවන්න ඕනේ ආෆර් එකට. එතකොට ආෆර් එකේ ඇඩ්‍රස් එක එතන ඇතුළත් කරන්න ඕනේ. ඒ විදිහට තමයි දාන්න ඕනේ. ඉතින් බැරි වෙලා හරි හේතුවක් මත රිටර්න් වුණොත් ඒක කෙලින්ම නර්සින් කවුන්සිල් එකට තමයි එන්නේ. ඉතින් කොහොම හරි ඔයාලා ට්‍රැකින් නම්බර් එකත් එක්ක දාන්න. මම හිතන්නේ රුපියල් 4000 ගණක් හරි 5000 ගණක් හරි මට හරියටම දැන් මුදල මතක නැහැ. ඒ වගේ මුදලක් ඔයගොල්ලෝ දුන්නාට පස්සේ ඒක දවස් 14ක් අතර කාලයක ඕක පෝස්ට් වෙන විදිහට ඒ කියන්නේ හෙට ඩිලිවර් වෙන විදිහට ඒගොල්ලෝ ඒක යවනවා. ඒකට ට්‍රැකින් නම්බර් එකක් හම් වෙනවා. ඔයාලට පුළුවන් SL Post site එකට ගිහලා ඒ ට්‍රැකින් නම්බර් එක දාලා ඒක ස්කෑන් කරලා බලන්න. ඒ කියන්නේ සර්ච් කරලා බලන්න. ඉතින් ගොඩක් දුරට දවස් 14 කියන්නේ දවස් 12ක් විතර ගියාට පස්සේ තමයි අර ස්ටේටස් වල ඒක සිඩ්නි වලට හරි කොහෙට හරි ඒක ෆ්ලයිට් එකකින් ඇවිල්ලා ඒ ස්ටේටස් වෙනස් වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට ඒක ඩිලිවර් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් ඒක ඩිලිවර්ඩ් කියලා දාලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලගේ ඩොකියුමන්ට් එක ඩෙලිවර් වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයාලගේ NMC එකෙන් එවප එකත් කොහොමත් ඔටෝමැටිකලි ඒක ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි ඩොකියුමන්ට් එක යන්නේ සහ නර්සින් කවුන්සිල් එකේ වැඩේ කරගන්න. ඉතින් අර මම කිව්ව ඩිලේස් සහ ඔෆිස් වල අයගේ එක එක අධ්‍යාපනික සුසුකම් වල ගැටලු තියෙනවා. ඉතින් මොකද ඉංග්‍රීසි කියවලා තේරුම් ගන්න බැරි එක සහ සිස්ටම් එකක් කොහොමද වෙන්නේ කියන දේ ගැන ඒගොල්ලෝ දන්නේ නැහැ. ඉතින් ඕවට මුණ දීලා කොහොම හරි වැඩේ කරගන්න සිද්ධ වෙනවා. ඒ ඇවිල්ලා තියෙන්නේ ඔයගලන්ට දැන් මම කතා කළා වගේ ශ්‍රී ලංකා නර්සින් කවුන්සිල් එකට අදාළ වෙන වෙබ්සයිට් එක එකකින් ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ඇප්ලිකේෂන් එක සම්බන්ධයෙන් දැනුවත් කරන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට ඇප්ලිකේෂන් කීපයක්ම තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. මෙතනදී ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ ඔයාලගේ good standard එකට අදාළ වෙන ඇප්ලිකේෂන් එක. ඉතින් ඒකේ ඔයගලන්ට මේ තියෙන ඩොකියුමන්ට් අතරින් ඔයාලට ඒක තෝරගන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ බැලුවොත් එහෙම 6 වෙනිට ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා application for good standing කියලා. ඉතින් අන්න ඒක තමයි මෙතනදී ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාම ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලන්ට ඒ අදාළ වෙන good standing document එක. ඉතින් ඔයගොල්ලන්ට ඔයාලට අදාළ වෙන කවුන්සිල් එකෙන් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මොකද මම මේක කියන්නේ මම මේක ඉංග්‍රීසි සබ්ටයිටල් දාන නිසා වෙනත් රටක කෙනෙක් බලනවා නම් ඒ රටේ කෙනාට ඒ අදාළ කවුන්සිල් එකෙන් මේක හදා ගන්න සිද්ධ වෙනවා. ඉතින් ශ්‍රී ලංකාවේ මේක ඔයගොල්ලෝ මේ කවුන්සිල් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ තියෙන ඩීටේල්ස් ටික ඔයගොල්ලෝ ෆිල් කරන්න ඕනේ. ඒ වගේම තමයි මේකේ පල්ලෙහාට ඔයගොල්ලෝ ගිහිල්ලා බැලුවොත් එහෙම මෙන්න මෙතන යට තියෙනවා ඔයගොල්ලන්ට මේක අරගෙන යනකොට මොනවද ගෙනියන්න ඕන දේවල් කියලා. මෙතනදී මතක තියාගන්න රික්වෙස්ට් ලෙටර් එකක් ඔයගොල්ලෝ අරන් යන්න ඕනේ අදාළ කෙනා. ඒක ඔයගොල්ලන්ට ChatGPT එකෙන් good standing ශ්‍රී ලංකන් කවුන්සිල් එකට good standing එකක් ගන්න රික්වෙස්ට් ලෙටර් එක ජෙනරේට් කරලා දෙන්න කියලා ChatGPT එකට කිව්වනම් එයා හිස්තැන් තියලා වගේ නම ගම විස්තර අදාළ දේවල් වලට හිස්තැන් තියලා ඒකයි ජෙනරේට් කරලා දෙනවා. ඒක ඔයාලා Word file එකකට දාගෙන ඒකට අදාළ දේවල් හිස්තැන් ටික පුරවලා ඔයාගේ සිග්නේචර් එක ඩිජිටලි අරගන්න කොහරි කොලයක ගහලා ඉවරලා ඒක කොපි කරලා කියන්නේ ස්කෑන් කරලා අරන් Word file එකට දාන්න ඒ චුටි කැල්ල කපලා ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක කලර් print out එකක් ගන්න කියන්න. ඒ වගේම ඔයාගේ සියලුම ડોකියුමන්ට් ඔයා ගාව නම් තියෙන්නේ. ඒ කියන්නේ ඔයා දැන් ඉන්න රටේ තියන් ඉන්නවා නම් ලංකාවේ නෙමෙයි නම් තියෙන්නේ. ඒ සර්ටිෆිකේට් වල true copy එකක් ගන්න ඕනේ. කලර් print out එකක් අරගෙන ඒක true copy කරගෙන අරන් යන්න ඕනේ. ඉතින් එතනදී ඔයගොල්ලන්ට මතක තියාගන්න registration certificate එක, diploma එක, ඒ වගේම degree එක, ඒ වගේම තමයි ඔයාලගේ experience certificate අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා hospital එකෙන් ගත්ත experience certificate එකක් UK හෝ ඔයාලා දැන් ඉන්න රටේ නෙමෙයි ලංකාවෙන් කලින් අරගත්ත experience certificate එකක් ඔයගොල්ලන්ට යවන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි true copy identity එකේ true copy එක, ඒ වගේම තමයි passport එකේ true copy එක, ඒ වගේම තමයි blue background එකක තියෙන passport size ඡායාරූපයක්, ඒ වගේම රුපියල් 5000ක් bank of Sri Lanka ලංකා බැංකුවට ගෙවලා ඒකේ ස්ලිප් එක අරගෙන යන්න ඕනේ. ඒ වගේම තමයි ඔයගලන්ට මෙතනදී දවස් 7ක කාලයක් යනවා සර්ටිෆිකේට් එක ඉෂුව කරන්න. ඉතින් ඒ කාලය ගිහිල්ලා තමයි ආපහු කලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ප්‍රධානම දේ තමයි ඔයගලන්ට මම කලින් දැන් මෙතනදී පැහැදිලි කරා ඉස්සර ලංකාවේ පොඩි ගැටලු ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ එතනට ඒක ගියාට පස්සේ ඒක මම ඔයගලන්ට දැන් පැහැදිලි කරා. ඒ විදිහට ඉතින් ඒවා එක්ක මුණ දීලා තමයි වැඩේ කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මේකේ විස්තර දාලා තියෙනවා. ඒ වගේම ස්පෙෂල් නෝට්ස් දාලා තියෙනවා. ඒ දේවලුත් මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න ડોකියුමන්ට් එක. ඒ දේවල් ඒ වගේම තමයි මේක කවද්ද ඔයාලට එන්න බැරි එන්න පුළුවන් ඒ දවස් දාලා තියෙනවා. එතන පේනවා ඔයගලන්ට එක දවසක් මේගොල්ලෝ වහලා තියෙන බ්‍රහස්පතින්දා දවස. ඉතින් එදාට යන්න එපා. ඒවත් මෙතන දැනුවත් කරලා තියෙනවා. එහෙනම් ඔන්න ඔය ටික තමයි මේ වීඩියෝ එකේදී අද කියන්න හිතුනේ. එහෙනම් තවත් දවසක අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි ගිහලා එන්න.